තෙරුවන් සරණයි. මේවා මේ පාර වැස්ස සම්බන්ධයෙන් මගේ කිසිම සම්බන්ධයක් නෑ. මොකද මං ඒවා අතෑරලා දාලා තියෙන්නේ. මොකද මං මගේ කියන තැනින් මං අයින් වෙලා ඒවැයෙන් අයින් වුණා කියලා ලෝකේ හදන තැනින් මං අයින් වෙලා තියෙන්නේ. ලෝකේ හදන්න බෑ කියලා අතෑරලා දැම්මා. එතකොට ඒවා ඉතින් කාට හරි කරගන්න ඕන නම් තමයි මගෙන් ඉල්ලීමක් කරලා කරගන්න තියෙන්නේ. ඉතින් ඉල්ලීම් කරන්න තියෙන්නේ රජයත් එක්ක සම්බන්ධ වෙලා තමයි. රජයෙන් කිව්වොත් මං කරලා දෙනවා. ඒවා ඉතින් කලින් මං ඔය ඊට ගිහිල්ලා මගේ තැනි කැමැත්තට කරලා මට බොහොම ප්‍රශ්න ආවනේ. මිනිස්සු බැන්නා. එතකොට ඒ තැන් වලින් මට ඒක යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කළා. ඒවා කරගන්න දුන්නේ නෑ. කොහොම ප්‍රශ්න දැම්මා. ඊට වුණාට ඒ කාලේ නම් ඊට පස්සේ නම් වැස්සා. ඒ වගේ වැඩේ හරි ගියා ඒ කාලේ කරපු දේවල්. නමුත් ඒ වගේ මාරයෙක් බැහැලා ඉන්නේ මේක.